වෙනවා කියන්න බෑ. කොහොමද ඉතින් ඔයාලට? අදත් පිළිගන්නවා ඕගොල්ලෝ අලුත් වීඩියෝ එකකට. අද අපි කතා කරන්න යන්නේ T20 Top 5 knockout list එකේ ඉන්න පස්වෙනි ඉනිම ගැන. ඉතින් කලින් වීඩියෝ වල අපි කතා කරා කලින් ඉන්න හොඳම ඉනිම් හතරක් ගැන. ඉතින් ඔයගොල්ලෝ ඒ බලලම එන්න මේ අත් බලන්න. වීඩියෝ එකට යන්න කලින් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැති කට්ටිය අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යමු. ඉතින් වෙනදා වගේම World of Cricket YouTube channel එකේ අපි අද කතා කරන ඉනිම ඉතා සුවිශේෂී ඉනිමක්. මේ ඉනිම තිබුණේ ඉන්දියාව හා එංගලන්තය අතර 2007 T20 World Cup එකේ. ඉතින් මේ ඉනිම වාර්තා කළේ ඉන්දියාවේ හිටපු සුපිරිම ක්‍රීඩක අපි හැමෝම දන්න යුවරාජ් සිං. මේ ඉනිම තමයි T20 World Cup ඉතිහාසයේ තිබ්බ වේගවත්ම අර්ධ ශතකය ලබා ගත් සුපිරි ඉනිම. මේ ලකුණු 50 ලබා ගත්තේ පන්දු 12ක් තුළින්. ඉතින් මේ වේගවත්ම අර්ධ ශතකය තවමත් තිබෙන වාර්තාවක්. මේ ඉනිම යුවරාජ් බෝල 16කට ලකුණු 58ක් වාර්තා කළා. මේ නොක් එක T20 cricket revolution එකේ සැබෑම ආරම්භයක් වුණා. මේ ඉනිමෙදි හයේම හයක් ලබා ගැනීමට යුවරාජ් සමත් වුණා. ඉතින් මේ ඉනිමත් කලින් තිබ්බ ඉනිම් වගේම සුපිරි ඉනිමක්. ඉතින් මේ වගේ ක්‍රිකට් ලෝකයේ තව තිබුණ සුපිරිම සිදුවීම් ගැන ඉදිරියටත් අපි මේ වගේම කතා කරමු. එහෙනම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරලා ඕගොල්ලන්ගේ යාළුවන්ට ෂෙයා කරලා අපිත් එක්ක දිනටම රැඳී සිටින්න. එහෙනම් අපි අදට ගිහින් එන්න ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් ක්‍රිකට් ෆෑන්ස් ඔයාලට ජය වේවා.